ඕගොල්ලන්ගේ ප්‍රශ්නයක් අහන්න පටන් ගන්නවා. ඇත්තටම මේ විශ්වය කොච්චර ලොකුද? ඔව් අනන්ත ප්‍රමාණයක් ලොකුයි. ඉතින් මේ අනන්ත ප්‍රමාණයක් ලොකු වෙච්ච විශ්වයේ අපි දන්නේ නැති, අපි තාම හොයාගෙන නැති දේවල් අනන්ත ප්‍රමාණයක් වුණා තියෙන්න පුළුවන්. හරි. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ සිව්වෙනි මානය කියන එක ගැන. ඇත්තටම මේ ලෝකේ එහෙම නැත්නම් මේ විශ්වයේ තියෙන්නේ මේ අපි දන්න මාන තුන විතරද? ඇත්තටම එහෙම කියන්න බෑ. මොකද අපි කලින් කිව්වා වගේ මේ විශ්වය අනන්ත ප්‍රමාණයක් ලොකු නම් සහ අපි දන්නේ නැති දේවල් අනන්ත ප්‍රමාණයක් තියෙනවා නම් අපිට තර්ක කරන්න පුළුවන් මේ විශ්වය අපි දන්නේ නැති මානත් අනන්ත ප්‍රමාණයක් තියෙනවා කියලා. හරි. දැන් මම අහුවත් ඔයගොල්ලන්ගෙන් මේ සිව්වෙනි මානය කියන්නේ මොකක්ද කියලා ගොඩක් දෙනෙක්ගේ උත්තරය වෙන්නේ මේ කාලය කියන එක. ඇත්තටම සරලව ගත්තොත් අපිට ඒක මෙහෙම හිතන්න පුළුවන්. දැන් හිතන්න මම පාවාගේ හම්බෙනවා. උදාහරණයක් විදිහට මම කියනවා යාළුවෙක්ට කෝල් ෆේස් එකට එන්නේ. ඒත් එයාම කියනවා කීයද? ඒ වගේ මේ ලෝකයේ සිදුවන ඕනෑම දෙයක් විස්තර කරන්න අපිට මේ කාලය කියන එක අවශ්‍යයි. හරි. අපි දැන් මේ කාලය කියන එක තවදුරටත් මානයක් විදිහට හිතලා විග්‍රහ කරමු. දැන් ඔයගොල්ලෝ හිතලා බලන්න. කාලය අමතරව මානයක් විදිහට තියෙන ලෝකයක් කියන්නේ. ඒ කියන්නේ චතුර්මාන ලෝකයක්. ඒකේ තියෙන මානයක් වෙන්නේ දිග, පළල, උස සහ අමතලව කාලය. එතකොට දැන් මේ ත්‍රිමාන ලෝකේ ඉන්න අපිට අපි දන්නවා මේ මාන තුන ඔස්සේම ගමන් කරන්න පුළුවන්. එතකොට දැන් මේ චතුර්මාන ලෝකේ කාලය කියන මානය හරහා අපි ඉස්සරහට ගියොත් මොකද වෙන්නේ? අපි ඉස්සරහට ගියොත් අපි යන්නේ අපේ අනාගතයට. අපි මේ මානේ ඉතිපස්සට ගියොත් අපි යනවා අපේ අතීතයට. එතකොට මේ චතුර්මාන ලෝකේ ජීවත් වෙන පුද්ගලයෙක්ට මේ ත්‍රිමාන ලෝකේ ජීවත් වෙන අපි වගේ අතීතයක්, වර්තමානයක්, අනාගතයක් නැහැ. මොකද එයාට හිතෙන වෙලාවක එයාගේ අනාගතයට යන්නත් පුළුවන්, එයාගේ අතීතයට යන්නත් පුළුවන්. හරියට මේ ත්‍රිමාන ලෝකේ අපි කතා වෙන මේ ටයිම් ට්‍රැවල් වගේ. ඉතින් මේ ටයිම් ට්‍රැවල් වල විවිධ පැරඩොක්සස් තියෙන හින්දා අපි ඊළඟට යනවා මේ චතුර්මානය කියන අවකාශ මානය ගැන කතා කරන්න. හරි. එතකොට මේ සිව්වෙනි මානය කියන අවකාශ මානය කියන්නේ මොකක්ද? ඒ කියන්නේ දැන් මේ අපි දන්න මාන තුන තියෙනවානේ. දිග, පළල සහ උස. මේ මාන තුන පිහිටන්නේ දිගට ලම්බකව පළල මේ දෙකටම ලම්බකව උසත් වෙන විදියට. එතකොට මේ සිව්වෙනි මානය කියන අවකාශ මානය කියන්නේ මේ අපි දන්න මාන තුනටම ලම්බකව තවත් මානයක් ගැන. ඇත්තටම අපිට ඒ විදිහේ මානයක් ගැන හිතා ගන්න අමාරුයි. මොකද අපි මේ ත්‍රිමානත්වය තුළ සිරකරුව කිව්වොත් හරි. මොකද අපේ මේ මොළේ ඊට පස්සේ අපේ සිතුවිලි මේ සියල්ලම හැඩගැහිලා තියෙන්නේ මේ ත්‍රිමානත්වය තුළ. ඒකින්ද එතනින් මෙහාට දෙයක් හිතන්න අපිට හරිම අමාරුයි. මේ හතරවෙනි අවකාශ මානය ගැන කතා කරද්දී අපි කතා වෙන දෙයක් තමයි මෙන්න මේක. මේකට කියන්නේ ටෙස්ට්‍රැක්ට් එක කියලා. මේක චතුර්මාන වස්තුවක ත්‍රිමාන ප්‍රක්ෂේපණය. ඒක ගැන මම ඔයාලට මෙහෙම විස්තර කරලා දෙන්නම්. මේ තියෙන්නේ ත්‍රිමාන තරංගයක ත්‍රිමාන ප්‍රක්ෂේපණය. මේකේදී අපිට එකිනෙකට ලම්බකව දකින්න පුළුවන් මාන දෙකක් විතරයි. ඒ වගේම තමයි ටෙස්ට්‍රැක්ට් එකේ අපිට එකිනෙකට ලම්බකව දකින්න පුළුවන් වෙන්නේ මාන තුනක් විතරයි. මොකද මේක චතුර්මාන වස්තුවක ත්‍රිමාන ප්‍රක්ෂේපණයක් නේ. ඉතින් මම මේ පෙන්වුවා වගේ අපි මේ ත්‍රිමාන ලෝකයේ සහ ත්‍රිමාන ලෝකයේ අතර සංසන්දනය කිරීම වලින් තමයි මේ චතුර්මාන ලෝකයේ කියන එක ගැන උපකල්පනය කරන්නේ. ඉතින් අපි මේ සංසන්දනය කිරීම කරන්න යොදාගන්නේ මේ ෆ්ලැට්ලෑන්ඩ් කියන සංකල්පය. ඒ කියන්නේ ත්‍රිමාන ලෝකයක්. හරියට මෙන්න මේ වගේ. මේකේ ජීවත් වෙන්නේ පැතලි ජීවි. මේගොල්ලන්ට මේ උස කියන තුන්වෙනි මානය ගැන කිසිම අවබෝධයක් නැහැ. ඉතින් මේ තුන්වෙනි මානය හරහා එන තරංගයේ මේ පැතලි ජීවියෙක්ව කියන මානය හරහා අරන් යනවා. එතකොට මේ පැතලි ලෝකයේ අනිත් ජීවීන්ට ඒ අරගෙන ජීවියව පේන්න තුනනවා. ඒ වගේම මේ ජීවියට වෙනතු මානෙකින් තමන්ගේ ලෝකෙ දිහා බලන්න පුළුවන්. ඉතින් මේ ෆ්ලැට්ලෑන්ඩ් එකේ සිද්ධ වුණු දේ වගේ සිව්වෙනි මානෙන් එන ජීවියේ මාවේ සිව්වෙනි මානෙට ඇදලා ගත්තොත් මොකද වෙන්නේ? ඔව්. එතකොට මාව මේ වගේ පේන්නේ නැතු වෙනවා. මොකද දැන් මම ඉන්නේ සිව්වෙනි මානෙ. ඕගොල්ලන්ට ත්‍රිමානත්වයෙන් එහාට දෙයක් හිතන්න බෑනේ. ආයේ ජීවියා මාව මේ විදියට ත්‍රිමාන ලෝකෙට ගෙනත් දානකම් මාව මේ ත්‍රිමාන ලෝකේ ජීවත් වෙන කාටවත් පේන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ හිතලා බලන්න අපිව මේ ත්‍රිමාන සිරකුඩියක සිර කරලා තිබ්බා. මේ සිව්වෙනි මානෙන් වෙන කෙනෙක්ට පුළුවන් අපිව ඒකෙන් එළියට ගන්න. ඉතින් අපි දැන් මෙච්චර වෙලා කතා කරේ
මේ සිව්වෙනි මානය කියන එක මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියලානේ. ඇත්තටම අපිට මේ සිව්වෙනි මානය කියලා එකක් තියෙනවා කියලා ඔප්පු කරන්න පුළුවන්ද? මේ කතාවේදී මෙතෙන්ට එන්නේ මේ ගුරුත්වය කියන එක. ඇත්තටම මේ විශ්වයේ ඉඳලා තියෙන ෆන්ඩමෙන්ටල් ෆෝසස් හතරක් තියෙනවා. මේ හතර වෙන්නේ strong force, weak force, electromagnetic force සහ gravity කියන්නේ. එතකොට මේ අතරින් දුර්වලම එක තමයි gravity. එහෙම නැත්නම් මේ ගුරුත්වය කියන එක. නමුත් සමහර විද්‍යාඥයන් තර්ක කරනවා මේ ගුරුත්වය අනිත් බලයන් වගේම ප්‍රබල ඇති මේක මේ විශ්වයේ තියෙන වෙනත් මානයන්ට කාණ්ඩු වෙනවා කියන. නමුත් විද්‍යාඥයින්ට තාම බැරි වෙලා තියෙනවා මේ ගුරුත්වය මොකෙන්ද හැදිලා තියෙන්නේ කියන එක විස්තර කරන්න. නමුත් මේ විද්‍යාඥයින්ගේ අලුත්ම සොයා ගැනීමක් වන ස්ට්‍රිං තියරි කියනවා මේ ගුරුත්වය ඇතුළුව විශ්වයේ සියලුම මේ බලයන් සහ මේ සියලුම පදාර්ථ හැදිලා තියෙන්නේ විවිධ සංඛ්‍යාත වලින් කම්පණය වෙන ස්ට්‍රිංග්ස් වලින් කියලා. මෙන්න මෙතෙන්දී තමයි මේ ස්ට්‍රිං තියරි කියන එක අපේ මාතෘකාවත් එක්ක සම්බන්ධ වෙන්නේ. මොකද මේ ස්ට්‍රිං තියරි එක කියන එක වැඩ කරන්න නම් මේ විශ්වයේ මාන 10ක් දක්වා තියෙන්න ඕන. අපි කොහොමද මේක ඔප්පු කරන්නේ? දැනට ලෝකේ තියෙන ලොකුම පාටිකල් ඇක්සලරේටර් එක තමයි CERN's Large Hadron Collider කියන්නේ. මේකෙදි කරන්නේ මේ පාටිකල්ස් ආලෝකයට ආසන්න වේගයකින් ගමන් කරවලා එකිනෙක ගැටෙන්න සලස්වන එක. මේ ගැටුම් වලදී ශක්තිය එතෙන්දී මනිනවා. එතකොට මේ ගැටුමේ පසු ශක්තිය ඒකේ පෙර ශක්තියට වඩා අඩු වුණොත් අපිට තීරණය කරන්න පුළුවන් මේ ශක්තිය වෙනත් මානයකට කාන්දු නැහැ කියලා. මොකද අපි දන්නවනේ ශක්තිය සංස්කෘතිකයි කියලා. ඉතින් මේ ස්ට්‍රිං තියරි එක ගැන ඇත්ත නැත්ත අපිට තව වසර 5-10ක් අතර කාලයක් ඇතුළත දැනගන්න ලැබෙයි කියන මේ පිළිබඳ පරීක්ෂණ කරන විද්‍යාඥයන් කියනවා. එතකොට මේ සිව්වෙනි මානය කියන එක ගැන හරි අදහසක් ගන්න පුළුවන් මේ කියලා අපි හිතනවා. ඉතින් අපි කලින් විස්තර කරා වගේ මේ සිව්වෙනි මානය කියන එක කාලය සම්බන්ධ එකක් වුණා, අවකාශය සම්බන්ධ එකක් වුණා, මිනිසාගේ අනාගතයට ලොකු වෙනසක් කරයි කියලා අපි හිතනවා. ඉතින් මේ වගේ සැකකුණු දේවල් බොහෝමයක් මේ විශ්වයේ තියෙනවා. ඉතින් ඒවා ගැන අපේ අවධානය යොමු කරලා ඒවා ගැන තව හොයලා අපේ දැනුම තවත් වැඩි කරගන්න.